පාන් පිටි පාවිච්චි කරන්නේ නැතුව අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් මුරුක්කු රෙසිපි එකක් තමයි අද මම ඔයාලට අරගෙන ආවේ. අපිට මේ මුරුක්කු එක හදාගන්න අවශ්‍ය වෙන්නේ ආට පිටි. ආට පිටි ඔයාලට හොයාගන්න අමාරුයි නම් පාන් පිටි මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන අපිට ඕන කරන අමුද්‍රව්‍ය ටික. එහෙනම් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. අපිට ඕන වෙනවා ආට පිටි ග්‍රෑම් 200ක්. ආට පිටි ඔයාලට හොයාගන්න ඉච්චර අමාරු නෑ, සුපර් මාකට් වල ගන්න තියෙනවා. පිටි ටික මේ විදිහට බෝල් එකකට දාලා මම ඒකට ලුණු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු වලින් තේ හැඳයි, අමු 3-5 වලින් තේ හැඳි භාගයයි, සූදුරු තේ හැඳි භාගිකුයි එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. මම ඒකටම කරපිංචයිති 3ක් විතර මේ විදිහට පොඩියට කපලා එකතු කරගන්නවා. කරපිංච සූදුරු එහෙම ඔයාලා අනිවාර්යයෙන්ම මේකට එකතු කරගන්න. මීට වැඩිය වැඩි ප්‍රමාණවලින් දාගන්න පුළුවන් නම් ඒත් ගොඩක් හොඳයි. ඊට පස්සේ මම තෙල් මේස හැන්දක් එකතු කරගෙන හොඳට මේ පිටි එකත් එක්ක කලවම් කරගන්නවා. වතුර එකතු කරලා අනන්න කලින් මේ තෙල් ටික හොඳට පිටි එකේ ඔයගොල්ලෝ අනාගෙන ඉන්න ඕනේ. තෙල් ටික හොඳට පිටි එකත් එක්ක කලවම් වුණාට පස්සේ මම වතුර පොඩ එකතු කර ඩෝ එකක් අනා ගන්නවා. අතේ ඇලෙන්නේ නැති සොෆ්ට් ඩෝ එකක් එනකන් ඔයාලා මේක හොඳට අනා ගන්න ඕනේ. මේ විදිහට ඩෝ එක ඇනුනට පස්සේ මම විනාඩි 2ක් විතර බෝල් එකේම තියාගෙන ඩෝ එක නීඩ් කරගන්නවා. විනාඩි 2ක් මේ ඩෝ එක නීඩ් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ සොෆ්ට් එකට තියෙනවා. මම දැන් මේක මූඩියෙන් වහලා විනාඩි 15ක් විතර තියාගන්නවා. විනාඩි 15කට පස්සේ ඩෝ එක මේ විදිහේ සොෆ්ට් එකට තියෙනවා. මම මේ ඩෝ එක විනාඩියක් විතර ආපහු නීඩ් කරගෙන සමාන කෑලි දෙකකට කඩා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට පිටි ටිකක් ඉහලා මම ඩෝ එක රෝලින් පින් එකකින් හොඳට පැතලි කරගන්නවා. රෝලින් පින් එකක් ඔයාලට නැත්තම් වීදුරු බෝතලයක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. රෝලින් පින් එක හරි වීදුරු බෝතලේ හරි ඔයගොල්ලෝ ගන්නකොට ඒකටත් පිටි ටිකක් ගාගෙන ගන්න. පිටි වැඩි කරගන්න එපා. මෙන්න මේ විදිහේ ගොඩක්ම තුනීවට ෂීට් එක එනකම් මම මේක පැතලි කරගන්නවා. ඊට පස්සේ මම අපි පැතලි කරගත්ත ෂීට් එකට මේ විදිහට ගෑරප්පුවෙන් හිල් විද ගන්නවා. ඔයාලා පිහිතුඩක් පාවිච්චි කරලා හරි මේ වැඩේ කරගන්න. දැන් මම මේ වගේ පොඩි භාජනයකින් රවුම් කපා ගන්නවා. ඔයාලට කට එකක් තියෙනවා නම් කට එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න. නැත්නම් මේ වගේ පොඩි රවුම් භාජනයකින් මේ විදිහට රවුම් කපා ගන්න. මම මේ වගේම අයින් කරගත්ත අනිත් පිටි කොටසෙත් පැතලි කරලා මේ විදිහටම රවුම් කපා ගන්නවා. ඔයාලා කැමති හැඩයකට මේ මුරුක්කු එක හදාගන්න පුළුවන්. මේක පපඩම් වගේ ඔයාලට මේක බත් එක්ක වුණත් කන්න පුළුවන්. ඒ වගේමයි අපි මේ හදාගත්ත මුරුක්කු ටික ෆ්‍රිජ් එකේ වතුර වැටෙන්නේ නැති වෙන්න, හුලං වදින්නේ නැති වෙන්න දාලා අවශ්‍ය වෙලාවට බැදලා ඔයාලට ගන්නත් පුළුවන්. මාසයක් දෙකක් වුණත් මේක කල් තියාගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. ෆ්‍රිජ් එකේ දාලා තියලා ඔයගොල්ලෝ ගන්නව නම් කූල් එක හොඳටම යනකම් ඉඳලා මේ විදිහට බැද ගන්න. මම මේක මේ විදිහට ගැඹුරු තෙලේ බැද ගන්නවා. අඩු ගින්දරේ තමයි මම මේක බැදගන්නේ. අඩු ගින්දරේ මේ වගේ දෙපැත්ත හරව මම විනාඩි 2ක් විතර මේ මුරුක්කු ටික බැද ගන්නවා. පිටි ග්‍රෑම් 200ට මම මේ වගේ ප්‍රමාණයේ මුරුක්කු 30ක් විතර හදාගත්තා. මම සේරම මුරුක්කු ටික මේ විදිහට බැද ගන්නවා. මේ මුරුක්කු එක හදන්න ඔයගොල්ලෝ කරපිංච එකතු කරගන්නකොට හීනියටම කරපිංච කපලා එකතු කරගන්න. නැත්තම් මේ වෙලාවට බදිනකොට ලොක් කෑලි තිබුණොත් කරපිංච පුපුරනවා. මුරුක්කු ටික මම මේ විදිහට සේරම බැදගත්තට පස්සේ ඒකට උඩින් තව ලුණුයි මිරිසුයි ටිකක් එකතු කරගන්නවා. ඔයාලට ලුණු ඇතිනම් ඔයගොල්ලෝ ලුණු දාගන්න එපා. හවස තේ බොන වෙලාවට ෆ්‍රී ටයිම් එකකට ඔයගොල්ලෝ ප්ලේන් ටී එකක් බොන වෙලාවකට වගේ මේ මුරුක්කු එක ඇත්තටම ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මේක ගොඩක් ක්‍රිස්පි මුරුක්කු එකක්. ඉතින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එකයි notification bell එකයි click කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එනවා. ඔයාලට සුබ දවසක්.